මේ ඉන්නේ අපේ Travel guide miss Shamika. Travel guide නෙමෙයි, මෙයා තමයි අපේ ෆුල් ස්පොන්සර් හොස්ට්. මේ කොහෙද ශාමි? ඉස්දාන් මෝල්. මේ මගෙන් අහන්න මං දන්නවා. එස්දාන් මෝල්. ඉස්දාන් මෝල් වල මෙයා තමයි දැන් අපිව ගයිඩ් කරන්නේ. Sorry? Shorts not allowed. දැන් හරිද දෙන්න ෂෝට්ස් අඳන් ඇවිල්ලා. හූ. හූ. වෙනවා ගහන් ඉන්නේ. කෝ කෝ ෂෝට්ස් අඳගෙන ෂෝට්ස් අඳන් ඉන්න එපා කියලා කිව්වා නේද? මේ ක්‍රිෂන් පෙරේරා කටාර් ඇවිල්ලා පළවෙනි පාරම සරණාගතෙක් වගේ මොකෝ නිකන්? රිෆියුජි කැම්ප්. ඈ? ඔයා මේ කොට කලිසමක් ඇඳගෙන ආව නේද හැම තැනම යන්න බලාගෙන. මෙන්න මේ දෙන්නා කෙලින්ම මේක ඇතුළට ගන්නේ නැත. ඒකට හේතුව මේකේ මේ අරාබි රටක් ඩ්‍රෙස් කෝඩ් එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලොත් කටාර් එනවා නම් මතක තියාගන්න අනිවාර්යෙන්ම සංවරව දිගට ඇඳගෙන වැහෙන්න යන්න මේ වගේ යන්න එපා මේගොල්ලෝ වගේ. ගිහිල්ලා මෙහෙම බලන් ඉන්න වෙනවා. Okay, we are inside the shopping mall. මං හිතන්නේ මේක නම ඉස්තාන් මෝල්. අපේ කට්ටිය උඩට යන ගමන්. ආව්. Let's go and see what we have there.